සුබ දවසක් ප්ලාන්ට්වර්ඩ් YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවන්ට මම කලින් වීඩියෝ එකක් කරා මාසයක් යනතුරු කොහොමද අපි නයිමිරිස් වගාවක් පාලනය කරගන්නේ කියලා. එතකොට අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ කොහොමද දවස් 60ක් ඒ කියන්නේ ඊළඟ මාසේ කොහොමද අපි නයිමිරිස් වගාවලට කරන සත්කාර මොනවද කියලා තමයි ඔයාලට අද කියන්න යන්නේ. එතකොට මේ මගේ වගාව මේකට දැන් හරියටම දවස් 60ක් විතර තමයි වෙන්නේ. ඉතින් ඔයාලට මම කියන්නම් කොහොමද මේ වගාව මෙච්චර දුරට මං කරගෙන ආවි කියලා. එතකොට ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන්. ඔයාලා කරන කෙනෙක් නම් නැත්නම් ඔයාලා ඉදිරියේදී නයිමිරිස් වගාවක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ තොරතුරු වැදගත් වෙයි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. අපි සාමාන්‍යයෙන් මුල් කාලේ වගාවකට යාරමිලා කම්ප්ලෙක්ස් එක තමයි දාන්නේ. එතකොට ඒකේ සාමාන්‍යයෙන් නයිට්‍රජන් එහෙම වැඩි පොහොර එකක් තමයි යාරමිලා කම්ප්ලෙක්ස් කියන්නේ. ඊට පස්සේ දැන් දවස් 30ක් විතර පැන්නාම අපේ නයිමිරිස් ගහ ගොඩාක් ඩිමාන්ඩ් කරනවා පොටෑසියම්. මොකද මේක මල් හට ගන්නා වයසේ ගහක්. ඊළඟට මල් හට ගැනීමට ඵල ලබා දීමට අපිට නයිමිරිස් ගහකට අනිවාර්යෙන් වැඩි පොටෑසියම් ප්‍රමාණයක් ලබා දිය යුතුයි. ඉතින් මම යාරමිලා කම්ප්ලෙක්ස් එකෙන් යාරමිලා ටාගට් එකකට දැන් මාරුණා. මේ යාරමිලා ටාගට් කියන පොහොර එකේ ගොඩක් පොටෑසියම් අඩංගුයි. එතකොට කම්ප්ලෙක්ස් එක නෙවෙයි දැන් මම දාන්නේ ටාගට් එක. එතකොට යාරමිලා ටාගට් එකට අමතරව අපිට ඕන නම් තව දාන්න පුළුවන් දම් කැට. ඔයාලා අහලා ඇති දම් කැට ගැන. ඒකත් අපිට යාරමිලා ටාගට් වලට ආදේශකයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දම් කැට හොයාගන්න බැයි නම් යාරමිලා ටාගට් දාන්න පුළුවන්. ඒතකොට මේ ටාගට් එක නැත්තම් ඕනනම් දම් කැට දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් එතකොට යාරමිලා ටාගට් හරි ඊට පස්සේ දම් කැට හරි ওই දෙකෙන් එකක් ග්‍රෑම් 6ක් විතර වෙන විදියට සතියකට ගහකට දැම්මනම් ප්‍රමාණවත්. දාද්දි ගහ වටේට වලයාකාරව දාලා ඉවර වෙලා වතුර ටිකකුත් දාලා එහෙම තමා මම මේ පොහොර එක ගස් වලට දැම්මේ. ඊළඟට ඔයාලා අහලා තියෙනවද කැල්සියම් පොහොර එක? කැල්සිනිට් කියලා තියෙන්නේ. මම කලින් වීඩියෝ එකක් කරා. ඔයා ඒ ගැන දැනුවත් නැත්නම් මේ වීඩියෝ එක බලලා ඔයාලට වැඩිදුර විස්තර බලා ගන්න පුළුවන්. එතකොට මේ කැල්සියම් පොහොර එක දාද්දි සාමාන්‍යයෙන් ග්‍රෑම් 5ක් විතර වැටෙන්න 4ක් වුණත් ඇති. දවස් 20කට සැරයක් විතර වගේ දැම්මත් ඇති. මොකද මේ කැල්සියම් පොහොර එක වැඩි දාන්නත් හොඳ නෑ. එතකොට ඒකේ නයිට්‍රජන් වැඩි හින්දා ගස්වල කොළදාව වැඩි වෙන්න ඉඩ තියෙනවා. කොළ ප්‍රමාණය වැඩි වෙන්න ඉඩ තියෙනවා. එතකොට මේ පොහොර එක සාමාන්‍යයෙන් කියනවා තනියම දාන්න කියලා. මොකද ওই පොහොර එක වෙනත් පොහොරත් එක්ක කවලම් කරලා දැම්මොත් ඒක වෙනත් පොහොරත් එක්ක ප්‍රතික්‍රියා කරලා ගහකට උරා ගන්න බැරි විදියට පත් වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා අපි මේ පොහොර එක දාද්දි සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක අපි තනියම දාන්න ඕනේ. එතකොට ඕක නොදැම්මොත් අපිට වෙන අහිතකර බලපෑම් තමයි සමහරට මේ ගස්වල අතු ඉක්මනින් කැඩෙන්න බලනවා. ඊළඟට ඔයාලා අහලා ඇති මොකද්ද බ්ලෝසන් එන් රොට් කියලා ඩිෆිෂන්සි එකකින් තමයි රෝගේ හැදෙන්නේ. කරල් වල සාමාන්‍යයෙන් කරල් වකුටු වෙනවා. අන්න ඕක වෙන්න පුළුවන් මේ කැල්සියම් ඌනතාවය නිසා. ඒක නිසා ඔයාලත් ඒක ගැන සැලකිල්ලක් දක්වන්න. සාමාන්‍යයෙන් මේ පොහොර කිලෝ එකක් රුපියල් 700ක් විතර වෙන්නේ. එතකොට අපිට ඒක වෙළඳ පොලෙන් මිලදී අරගෙන වගාවට දාන්න පුළුවන්. තව දෙයක් මේ අපිට මේ නයිමිරිස් හදද්දි පුළුවන් තරම් මේ බෑග් එක පොඩ්ඩක් අපි ලොකු බෑග් එකක් තෝරගන්න එක වාසි. මොකද පොහොර දාද්දි නැත්තම් හරි අමාරුයි. මේ ගස් ලොකු වෙද්දි පොහොර ප්‍රමාණය දාන්න පුළුවන් තරම් පොහොර ඈතින් දාන්න ඕනේ. මොකද නයිමිරිස් වගාවකට ඉක්මනින්ම ටොක්සික් වෙන්න පුළුවන් මේ පොහොර. ඔයාලට පේනවා ඇති මම මේ ගස්වල ගොඩක් මේ යටම තියෙන කොළ ටික කපලා තියෙන්නේ. ඒ කියන්නේ මේ අපිට පොහොර දාගන්න බෙහෙත් ස්ප්‍රේ කරගන්න එහෙම අමාරුයි. ඒකෙන් හින්දා මම යටම තියෙන කොළ ටික කපලා ගහ සාමාන්‍යයෙන් පිරිසිදු කරලා ගත්තා. ඔයාලා ඒක කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් මම ඕම් වීඩියෝ එකකුත් දාලා තියෙනවා කලින්. ඔයාලට පුළුවන් ඒක බලලා අදහසක් ගන්න. ඊට පස්සේ මම මේකට ස්ප්‍රේ කරා මුලින්ම සුපර්මැක්ස් කියන
පොටෑසියම් ගොඩාක් තියෙන දියර පොහොර එක. ඒක ගොඩක්ම මල් හට ගැනීම උත්තේජනය කිරීමට ඒක වැදගත් වෙනවා. මම ඔයාලට වීඩියෝ එකකුත් කරලා තියෙනවා මල් හට ගැනීම උත්තේජනය කරගන්න යොදාගත හැකි දියර පොහොර වර්ග. ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. එතකොට මම මේ වගාවේ මුලින් ඉඳන්ම කරගෙන ආපු ඇබමැක්ටින් එකයි ඉමිඩක්ලෝරොපීල් එකයි ස්ප්‍රේ කරන එක දිගටම කරගෙන ගියා. සාමාන්‍යයෙන් දෙක මාරුවෙන් මාරුවට දවස් 7න් 7ට විතර. මොකද මේකට එහෙම ලොකු කොළ කොට වීමේ ලොකු ඇටැක් එකක් ආවේ නැති හින්දා මම මේ දෙකම මාරුවෙන් මාරුවට ස්ප්‍රේ කරගෙන ආවා. ඊට පස්සේ ෆංගිසයිඩ් ගැන කතා කරද්දි මම ඩැකොනිල් එකක් මේකට ස්ප්‍රේ කරා. මොකද මල් හට ගන්නකොට ওই මල් වැටෙන්න එහෙම බලනවනේ. එතකොට ඒකට ෆංගිසයිඩ් ගහන්න ඕනේ. නැතත් අපි කොහොමත් ෆංගිසයිඩ් එකක් දිගට මේ කන්ටිනියු කරගෙන යන්න ඕනේ. ඉතින් මම මැංගෝ සෝප් තමයි මුලින්ම පාවිච්චි කරේ. ඊට පස්සේ ඊළඟට මම එක මේකට ගහපුවාම ඒකට ප්‍රතිරෝධී වෙන හින්දා ඩැකොනිල් එකකට මාරු වුණා. ඉතින් ඔය ටික තමයි මම දෙවෙනි මාසේ කරපු වැඩ ටික මේ වගාවට. එතකොට ඔයාලට මම ඊළඟට මේකේ හාවස්ට් එක ගද්දි මම වීඩියෝ එකක් කරන්නම්. කොච්චර හාවස්ට් එකක් ගන්න පුළුවන් වුණාද, ගස් 500කින් කොයි වගේ ආදායමක් ගන්න පුළුවන්ද කියලා මම වීඩියෝ එකක් කරන්නම්. මේ ඔයාලා ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් කරලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරලා සහයෝගයක් දක්වන්න. හරි. thank you.